Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් සියලු දෙනාට. දිනුම YouTube නාලිකාව ආරම්භන සියලු දෙනාට. ඉතින් අදත් වාහන සම්බන්ධ නිවුස් එකක් තමයි අරන් ආවේ. මේ දවස්වල වාහන සේල්ස් වල සහ වාහන සේල් වල ගෲප් වල දැන් අලුතෙන්ම ෂෙයා වෙනවලු මේ වාහන වල මිල පාලන මිලක් වගේ අපි ආණ්ඩුව දාන්නේ භාණ්ඩ වලට. ඒ වගේ වගන්නාර වලට මෙච්චරයි, ප්‍රියස් වලට මෙච්චරයි, CHR වලට මෙච්චරයි කියලා සේල් ගෲප් වල දානවලු මේ වගන්නාර වල මිල මෙච්චරයි කියලා. ඒකෙදි දැන් සුසුකි වගන්නාර රජයක් උපරිම මිල ලක්ෂ 60යි කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරන්නේ. ලංකාවේ ඇතුලේ අලෙවි කරන්න පුළුවන්. ඊට එහා අලෙවි කරන්න බැයිලු. ඊට පස්සේ CHR වගේ රටයක් ලක්ෂ 185ලු උපරිම මිල අලෙවි කරන්න පුළුවන්. ඊට එහා අලෙවි කරන්න බැයිලු. අනිකුත් ටොයෝටා ප්‍රීමියම් වගේ රටයක් ලක්ෂ 120යි 90යි වගේ රේන්ජ් වල තියෙනවලු. ඒකල උපරිම මිල කියලා දැන් ගෲප් වල ෂෙයා වෙනවා. ඊගෙන පොඩ්ඩක් කතා කරන්න තමයි ආවේ. ඒකෙදි සාමාන්‍යයෙන් ඔය වගන්නාර රථ 2018 වගේ රථ වාහන ආනයන සමග කිලෝමීටර් 50000ක් 40000ක් වගේ ධාවනය කරපු රථ සාමාන්‍යයෙන් ලක්ෂ 48 45 රේන්ජ් එකට ලංකාවට ගෙනල්ලා බදුත් එක්කම අලෙවි කරන්න මාකට් එක හැදෙනවා. ඒ තියාගෙන මේ උපරිම පාලන මිලක් දාලා මේ කරන්නේ ලංකාවේ දැන් ඇතුලේ තියෙන වාහන ටික සේල් අයිති කට්ටියගේ වාහන ටික විකුණ ගන්න තමයි මේ උත්සාහ කරන්නේ. උපරිම මිලක් දාලා ඉතින් එතනින් එහාට යන්නේ නැහැ කියලා මිනිසුන් පෙළඹවීමක් ඇති කරන්න තමයි මේ හදන්නේ මේ වාහන ආනයනයට ඔන්න මෙන්න තියෙද්දි. ඒ වගේම ටොයෝටා CHR රටත් ලක්ෂ 185ක් යන්නේ ලක්ෂ 90යි 95යි 2019 20 21 වගේ රටයක් ලංකාවට ගෙනල්ලා විකුණන්න යන්නේ. ඒත් එකම මේ පහුගිය කාලෙ වෙච්ච දේශපාලන පෙරලියත් එක්ක මම දකින්නේ වාහන කියන්නේ මේ රටේ ජනතාවට කෙලින්ම බලපාන ප්‍රශ්නයක්. කවුරු මොනවා කිව්වත් විශේෂයෙන් මාධ්‍යම පාන්තික ජනතාවගේ සිහිනයක් පැවති ආණ්ඩුව වාහන ගෙන්නන්න පුළුවන්කම තියෙද්දි ඒක නවත්තගෙන හිටියේ ලොකු සේල්කාරයන්ගේ උමනාවට. ඔවුන් හිතුව ගණන් වලට වාහන විකුණලා කෝටි ගණන් ලාභ ලැබුවා. ඔවුන් තම මැතිවරණයට අත දිග හැරලා සල්ලි විදම් කළේ ආණ්ඩුව ඔවුන්ගේ උමනාව ඉටු කළා. රනිල් මේ තීන්දුව මැතිවරණයට පෙර ගත්තා නම් ඔහුගේ ඡන්ද ප්‍රමාණය මීට වඩා වැඩි වෙනවා ෂුවර්. රනිල්ට මේක තේරුනේ පරක්කු වෙලා. එතකොට පෙරහැර ගිහින් ඉවරයි. අනුර පැහැදිලිවම කිව්වේ පියවරෙන් පියවර වාහන ගෙන්නන්න ඉඩ දෙනවා කියලා. එයා නියමයට මධ්‍යම පාන්තික හීනේට කතා කළා. අනිවාර්යයෙන්ම අනුර වාහන ආනයන සීමා අයින් කරනවා. දැන් සේල් කාර්යෝ දන්නවා අනුර නටවන්න බැරි බව. දැන් කෙලවෙන බව දැනන නිසා ඒ බොරු මාධ්‍ය සාකච්ඡා තියතියේ ජනතාව රවටමින් තියෙන වාහන ටික විකුණ ගන්න try කරනවා. ඔන්න ඕකයි ඇත්ත තත්ති. ඔයගොල්ලොත් කල්පනා කරලා බලන්න. සුබ දවසක් සියලු දෙනාට.